අද අපි කතා කරන්නේ ගෑස් වලින් කෑම උයන අයට අතිශයින්ම වැදගත් උපකරණයක්. විශේෂයෙන්ම ඔයාලා ගෙදර පාවිච්චි කරන ගෑස් ප්‍රමාණය 80% දක්වා ඉතිරි කරගන්න පුළුවන් අති විශේෂ ගෑස් කුකර් එකක්. මේක ඉන්ෆ්‍රාරෙඩ් 73010 කියන මොඩල් එක. ඉතින් අපි මේක ඕපන් කරලා බලමු කොහොමද මේක තියෙන්නේ කියලා. ඉතින් ගෘහණියක් නම් අනිවාර්යෙන්ම අත්‍යවශ්‍යම දෙයක් මේ ගෙදර ගෑස් එක ඉතිරි කරගන්න එක. එතකොට අමුතුවෙන් ගෑස් ඉතිරි කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාගේ සාමාන්‍ය ගෑස් කුකර් එකට වඩා ඉතා විශාල ප්‍රමාණයක් ගෑස් ඉතිරි කරගන්න පුළුවන් මේ ඉන්ෆ්‍රාරෙඩ් ගෑස් කුකර් එක පාවිච්චි කරද්දි. අපි ඕපන් කරලා බලමු මේකේ කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ වගේ ආරක්ෂිත බොක්ස් එකක තමයි තියෙන්නේ. මේක විශේෂයෙන්ම ගෑස් ඉතිරි කරගන්න පුළුවන් විදිහට නිර්මාණය කරලා තියෙන්නේ. මේ වගේ බර්නර් දෙකක් තියෙනවා. ඉතින් අපිට මේකේ අපිට අවශ්‍ය ප්‍රමාණයට මේ දැල්ල පාලනය කරගන්න පුළුවන්. මේ දෙකේම විශේෂම දේ තමයි මෙන්න මේකෙදි මෙන්න මේ බර්නර් එකේ එක කොටසක් විතරක් අපිට දල්වන්න පුළුවන්. මේ වීඩියෝ ක්ලිප් එකේ දක්වලා තියෙන විදිහට මේ බර්නර් එක සම්පූර්ණයෙන්ම දල්වන්නේ නැතුව අපිට අවශ්‍ය ප්‍රමාණය විතරක් මේකේ දල්වන්න පුළුවන් හැකියාව නිසා අපිට විශේෂයෙන්ම ගෑස් ඉතිරි කරගන්න පුළුවන්. ඒ වගේම අපි ආහාර පිළියෙල කරගනිද්දි අපි පිළියෙල කරන ආහාරය අනුව මේකේ දැල්ල සකස් කරගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ගොඩක්ම පහසුයි. ඒ වගේම තමයි මේකේ දැල්ල ඉන්ෆ්‍රාරෙඩ් මේ කුකර් එකේ දැල්ල කෙලින්ම ආහාරයේ තාපය ජනනය කිරීමේ ක්‍රියාවලියට දායක වෙන නිසා අපිට හොඳ උෂ්ණත්වයක් අපි පිළියෙල කරන ආහාරයට ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ ග්ලාස් මතු පිට, ශක්තිමත් ග්ලාස් මතු පිටක්, වීදුරු මතු පිටක් තියෙන නිසා මේක පිරිසිදු කරන්නත් හරිම පහසුයි. විශේෂයෙන්ම කුණු පැල්ලම් එකතු වීම සිද්ධ වෙන්නේ නැහැ. මේකට කුණු පැල්ලම් ඇලීම සිද්ධ වෙන්නේ නැහැ. බොහොම පහසුවෙන් මේක පිරිසිදු කරන්න පුළුවන් හැකියාව තියෙනවා මේ ග්ලාස් මතු පිට තියෙන නිසා. ඔයා ඉන්න තැනටම මේක ඩිලිවර් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ඔයාට ලැබුණට පස්සේ මුදල් ගෙවන්නත් පුළුවන් අවස්ථාව උදා කරලා තියෙනවා. ඉතින් අපේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න. එහෙම නැත්නම් ඔයාලගේ විස්තර ටික අපිට ෆිල් කරන්න. අපෙන් ඔයාට ඇමතුමක් ගනීවි. මේ ගැන තවත් විස්තර ඒ වෙලාවේදී ඔයාට කතා කරන්න පුළුවන්. හැමෝටම සුබ දවසක්.